කැපවීමක් කරන්න පුළුවන් නම් මාව බැඳහන්. මං බැඳහන් මං මේ ඔක්කොම අත්හැරලා දාලා උඹත් එක්ක ඉන්නම්. උඹ ඔය කියන ඔක්කොම කැත කතා ටික අහගෙන ඉන්නම්. මොනවද සනෝ ජිරසියා කරන්නේ? ඔයාගේ නැති මනුස්සකමක්, ඔයාගේ නැති තෙතමනයක් ඒ මනුස්සයා ළඟ තිබුණා. ඒක වෙන්නේ නැති උඹ උඩ ඉඳ දාගෙන කතා කරන්නේ. ඉරිසියාව ඇති වෙන්නේ ආදරය කරන හින්දා. තමුසේ මට ආදරය නැතුව මොකටද ඔය ඉරිසියා කරන්නේ? මාත් කල්පනා කරන්නේ ඒක තමයි තමුසේගේ දාර බලුවට මම මොකටද ඉරිසියා හිතෙන්නේ කියලා. මොකද්ද ඔය ඉරිසියාව? මොකද්ද ඔය ඉරිසියාව? හරි එහෙනම් තමුසේ ඔච්චර ඉරිසියා නම් කියනවා මං මේ ඔක්කොම මගුල් අතර දාලා එන්න තමුසේ මාව බඳිනවකෝ. එතන කොල්ලා. ඌට ඕන දෙයක් වෙච්ච දේ. අඩු ගානේ ඌ මගෙන් ගැලවිලා ගිය දේ. ඔච්චර ආත්මාර්ථකාමීකමක් තියෙනවනම් ඔච්චර කැපවීමක් කරන්න පුළුවන් නම් මාව බැඳහන්. මං බැඳහන් මං මේ ඔක්කොම අත්හැරලා දාලා උඹත් එක්ක ඉන්නම්. උඹ ඔය කියන ඔක්කොම කැත කතා ටික අහගෙන ඉන්නම්. උඹට බඩුව බැඳ උඹ ඕන මගුලක් කියහම මං අහගෙන ඉන්නම්. එතකොට හරිනේ.